කෙෂුබොයි නාලිකාවට සාදරයෙන් පිළිගන්නවා. අද අපි මේ වැඩසටහනෙන් කතා කරන්නේ අපේ පුංචි දරුවන්ගේ මොළය වර්ධනය කරන්න, ගෙදරදීම කරන්න පුළුවන් ඉතාමත් සරල, ඒ වගේම විද්‍යාත්මකව තහවුරු කරපු ක්‍රියාකාරකම් 20ක් ගැනයි. දරුවන්ගේ ලෝකය කියන්නේ ඇත්තම හරිම පුදුමාකාර තැනක් නේ. ඉතින් අපි පියවරෙන් පියවර බලමු ඒ පුංචි මනස පෝෂණය කරන්නේ කොහොමද කියලා. වඩාත්ම සිත් ගන්නා කාරණය තමයි වයස අවුරුදු 2-3 අතර කාලය කියන්නේ දරුවෙකුගේ ජීවිතයේ සුවර්ණමය යුගයක්. ඒ දන්නවද? මේ කාලය ඇතුළත දරුවගේ භාෂා හැකියාව, සියුම් සහ දලචාලක කුසලතා, ඒ වගේම තර්කානුකූල චින්තනයේ පුදුමාකාර වේගකින් වර්ධනය වෙනවා. හරියටම කිව්වොත් ඒගොල්ලන්ගේ මොළය හරියට ස්පොන්ජ් එකක් වගේ අවට පරිසරයේ තියෙන හැමදේම ඊටමත් ඉක්මනින් උරා ගන්නා කාලයක් තමයි මේක. හරි. අපි මේ ගැන ගැඹුරින් බලමු. මේ ක්‍රියාකාරකම් 20 කරන්න අම්මලා තාත්තලා කලබල වෙන්න කිසිම අවශ්‍යතාවයක් නැහැ. අපි මේවා ප්‍රධාන කොටස් 4කට වෙන් කරලා තිනවා. ඒ තමයි තර්කණය සහ මතකය, චාලක කුසලතා, භාෂා සහ සමාජීය කුසලතා සහ අවසාන වශයෙන් කායික හා සංවේදන ක්‍රියාකාරකම්. මේ පිළිවෙලට ගියාම දරුවාගේ සංවර්ධනය ඉතාමත් සමබරව ඉදිරියට ගෙනියන්න අපිට පුළුවන්. ඔන්න අපි පළවෙනි කොටසින් පටන් ගමු. තර්කණය සහ මතකය. දරුවෙකුගේ ප්‍රජානන හැකියාවන්, එහෙම නැත්නම් මොළයේ බුද්ධිමය පදනම සහ ගැටලු විසඳීම හැකියාව ගොඩනගන්නේ කොහොමද කියලා අපි දැන් බලමු. මුලින්ම එකිනෙකට වෙනස් පාට සහ හැඩතල වෙන් කරන්න දීම. මේකෙන් දරුවගේ දෘශ්‍ය හඳුනාගැනීමේ හැකියාව හරිම ශීඝ්‍රයෙන් වර්ධනය වෙනවා. ඊළඟට බ්ලොක්ස් එක මතයක තියලා ගොඩනගනකොට මොකද වෙන්නේ? ඇස සහ අත අතර තියෙන සම්බන්ධය, ඒ කියන්නේ අක්ෂිහස්ත සම්බන්ධීකරණය ගොඩක් දියුණු වෙනවා. ඒ වගේම කෑලි 3-4ක සරල පසල්ස් විසඳන්න දෙන එකෙන් අවකාශය ගැන තියෙන අවබෝධය වැඩි කරලා දරුවගේ මොළය තියුණු කරනවා. එතකොට ඊළඟට තියෙන වැදගත්ම දේ තමයි මේ අපූර්ව විද්‍යාත්මක සංකල්පය object permanence. එහෙමත් නැත්නම් වස්තුන්ගේ ස්ථිරභාවය. සරලවම කිව්වොත් යම්කිසි දෙයක් අපේ ඇසට නොපෙනී ගිය පමණින් ඒක සම්පූර්ණයෙන්ම නැති වෙලා යන්නේ නැහැ කියන එක තේරුම් ගැනීමේ හැකියාවයි මේ. අපේ ඊළඟ ක්‍රියාකාරකම් පෙළ හැදිලා තියෙන්නෙම මේ සංකල්පය දරුවට ප්‍රායෝගිකව පුරුදු කරන්නයි. දරුවාට පෙනෙන්න සෙල්ලම් බඩුවක් කොහේ හරි හංගලා ඒක හොයන්න දිරිමත් කිරීමෙන් අපි අර කලින් කතා කරපු වස්තුන්ගේ ස්ථිරභාවය කියන සංකල්පය දරුවාගේ මනසේ තදින්ම කාවදිනවා. තවදුරටත් කිව්වොත් එකම පාට මේස් කුට්ටමක් හරි එහෙමත් නැත්නම් සමාන පින්තූර කාඩ්පාත් දෙකක් හරි ගලපන්න දෙන එකෙන් මොළයේ තර්කන මධ්‍යස්ථානේ ඊටමත් හොඳින් සක්‍රිය වෙනවා. හරි. අපගේ දෙවන කොටස වෙන්නේ චාලක කුසලතා වර්ධනය. දරුවෙකුගේ අනාගත ස්වාධීනත්වයට සහ එදිනෙදා වැඩකටයුතු තනිවම කරගන්න අවශ්‍ය කරන සියුම් සහ දල ශාරීරික පාලනය ලබා දෙන්නේ මේ අංශය හරහායි. ප්ලේඩෝ මිරිකීම, ඒ වගේම මහත නූලකට පවළු ඇමිනීම වගේ දේවල් වලින් දරුවගේ පුංචි ඇඟිලිවල මාංශපේශී ගොඩක් ශක්තිමත් වෙනවා. අනාගතයේදී පැන්සලක් අල්ලලා අකුරු ලියන්න මේක අත්‍යවශ්‍ය පෙරහුරුවක්. ඒ විතරක් නෙවෙයි, සෙල්ලම් බඩු අස් කරනවා වගේ සරල නිවසේ වැඩවලට දරුවව සම්බන්ධ කරගන්න. සමහර විට එයාලා ඒක තව ටිකක් අවුල් කරයි. හැබැයි ඒකෙන් ඕන් තුල ආත්ම විශ්වාසයක් සහ වගකීම් සහගත බවක් කුඩා කාලයේදීම ලස්සනට ගොඩනගෙනවා. දෙන්න අපි යමු අපේ තුන්වන අධ්‍යයනයට. භාෂා සහ සමාජීය කුසලතා. මේ ලෝකයේත් එක්ක ගනුදෙනු කරන්න, අදහස් හුවමාරු කරගන්න දරුවන්ට තියෙන හොඳම අවිය තමයි භාෂාව කියන්නේ. සෙල්ලම් බඩුවකට කෑම කවනවා වගේ මනහකල්පිත ක්‍රීඩා, ඒ කියන්නේ ප්‍රිටෙන්ඩ් ප්ලේ කිරීමෙන් දරුවාගේ නිර්මාණශීලීත්වය උපරිමයට යනවා. ඒ වගේම පින්තූර පොත් බලන ගමන් කෝ බල්ලා ඉන්නවා වගේ සරල ප්‍රශ්න ඇහුවම ඒගොල්ලන්ගේ වචන මාලාව ගොඩක් ඉක්මනින් වැඩි වෙනවා. උදාහරණයක් විදිහට බෝලේ අරගෙන පුටුව උඩින් තියන්න වගේ පියවර දෙකක උපදෙස් දීමෙන් දරුවා භාෂාව අවබෝධ කරගන්න ආකාරය මනාව උපමට්ටම් වෙනවා. තමන්ගේම ඇස, කන, නාසය අල්ලමින් ඒවා නම් කරන එකෙන් දරුවා තුල ස්වයං අවබෝධය ගොඩක් පුළුල් වෙනවා. තවත් විනෝදජනක දෙයක් තමයි සතුන්ගේ පින්තූර පෙන්වල ඒ ශබ්ද අනුකරණය කරන්න දෙන එක. භාෂාවේ නිවැරදි උච්චාරණය පුරුදු කරන්න තියෙන නියම ක්‍රමයක් තමයි ඒක. දැන් අපි පිවිසෙන්නේ අපේ අවසාන කොටසට. ඒ තමයි කායික සහ සංවේදන ක්‍රියාකාරකම්. දරුවන්ට කොහොමද එකතැන ඉන්න බෑනේ. ඔවුන් නිතරම ක්‍රියාශීලී. ඉතින් ඒ ක්‍රියාශීලී බව පාවිච්චි කරලා ඔවුන්ගේ පංචේන්ද්‍රියයන් හරහා මේ ලෝකයේ ගැඹුරින් අත්විඳින්න අවස්ථාව දීම තමයි මෙහි අරමුණ.
අත්පුඩි ගහන ගමන් ළමා ගීත ගායනා කිරීමෙන් දරුවන්ට රිද්මය හඳුනා ගැනීම දියුණු වෙනවා. වැලි හෝ වතුර එක්ක සෙල්ලම් කරන එකෙන් ස්පර්ශය හරහා කෙලින්ම මොළයට සංඥා ගිහින් මොළය උත්තේජනය කරනවා. ඒ වගේම gedara තියෙන කොට්ට කුෂන් බිම තියලා ඒ උඩින් පනින්න යටින් රින්ගන්න දීමෙන් ශරීරයේ සමගරතාවය වගේම දල චාලක කුසලතාත් හොඳින් වර්ධනය වෙනවා. මිදුලේ ඇවිදින ගමන් කොළ මල් එකතු කරන්න දෙන එකෙන් සුභාව ධර්මය ගැන දරුවාගේ හිතේ පුදුමාකාර කුතුහලයක් ඇති වෙනවා. බෝලයක් පෙරලනකොට එමත් නැත්නම් පයින් ගහනකොට ඇස සහ අත්පා අතර තියෙන සම්බන්ධීකරණය හැදෙනවා. ඒ වගේම කුඩා සෙල්ලම් බෙරයකට තට්ටු කිරීම වගේ දෙයකින් මොළයේ ශ්‍රවණ මධ්‍යස්ථාන සක්‍රිය වෙලා දරුවාගේ රිද්මයානුකූල හැකියාවන් එළියට එන්න පටන් ගන්නවා. එතකොට මේ කතා කරපු අපූරු තොරතුරු වලින් පස්සේ අපිට මේ හිතන්න දෙයක් ඉතිරි වෙනවා. අද දවසේ නිවසේදී මුලින්ම අත්දා බලන්නේ මේ ක්‍රියාකාරකම් විසින් මොකක්ද? මේ හැම කුඩා පියවරක්ම අපේ දරුවාගේ දීප්තිමත් අනාගතය වෙනුවෙන් තබන දැවන්ත ආයෝජනයක්. ළමාවේ වර්ධනය කියන්නේ හරියට ලස්සන මලක් පෙපෙනවා වගේ පුදුමාකාර ක්‍රියාවලියක්. අපින් වෙන්න ඕනේ නිවැරදි පරිසරය සහ ආදරය නෝඩුව ලබා දෙන එක විතරයි. මේ ක්‍රියාකාරකම් එකින් එක කරලා බලන්න දරුවාගේ ලෝකේ කොතරම් සුන්දරද කියලා ඔබටම අත්දින්න පුරයන් වෙයි. ඉතින් මේ විස්තරාත්මක පැහැදිලි කිරීමෙන් අලුත්ම ජීවිතයට එකතු කරගත්තා නම් අනිවාර්යෙන්ම ලයික්, ෂෙයාර් සහ කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. තවත් වෙවැනිම වටිනා තොරතුරු සමගින් අපි නැවත හමු වෙමු.